කතා කරමු අමාරු පාස්වර්ඩ් එකක් ලේසියෙන්ම හදාගන්න විදිහ ගැන. සහෝදරින් පිළිගන්නවා තවත් ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ විශේෂයෙන්ම 1 2 3 4 5 6 එහෙමත් නැත්නම් අපේ ID නම්බරයක නම එහෙමත් නැත්නම් තවත් බොහොම ලේසියෙන්ම ගොඩක් කට්ටියට හිතන්න පුළුවන් පාස්වර්ඩ්ස් දාලා අමාරුවේ වැටෙන ඒ වගේම පාස්වර්ඩ්ස් වලට බය ඔයාට බොහොම අමාරු පාස්වර්ඩ් එකක් බොහොම ලේසියෙන් මතක තියාගන්න ඒ වගේම එක එක account එකට වෙන වෙන පාස්වර්ඩ්ස් හදාගන්න බොහොම ලේසි විදිහක් ගැන. ඉතින් පාස්වර්ඩ් එකක් දාන්නේ ඇයි? එහෙමත් නැත්නම් මේ පාස්වර්ඩ් එකකින් තියෙන පාස්කෝඩ් එකකින් තියෙන විශේෂත්වය මොකක්ද කියන එක අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනේ. ඒකේ තියෙන භයානකකම කොච්චරද කියන එක විශේෂයෙන්ම අපි ගෑක් හදද්දී අපි එකට ලොක් එකක් දානවා. ඒ වගේම තමයි ඒකේ ඇතුළෙත් අපේ කාමරේ නම් අපේ අල්මාරියට කබඩ් එකට ලොක් එකක් පාවිච්චි කරනවා. ඇයි අපි මේ විදිහට ලොක් එකක් පාවිච්චි කරන්නේ? තවත් කෙනෙකුට පිටස්තර පුද්ගලයෙකුට අපේ වටිනා කියන දේවල් ඒ වගේම එතනින් එහාට අපම අපේ පෞද්ගලික දේවල් වලට ඇක්සස් එක එහෙම නැත්නම් ඒවා ලබා ගන්න අමාරු කරන්න තමයි අපි ලොක් එකක් කියන දෙයක් පාවිච්චි කරන්නේ. ඉතින් මේක ඩිජිටල් ලෝකයට ආපුවම අපේ ෆෝන් එක අපේ ඊමේල් ගිණුම ඒ වගේම අපේ Facebook ගිණුම අපේ LinkedIn එහෙම නැත්නම් අපේ YouTube මේ හැම දෙයකටම link වෙලා තියෙන ඉලෙක්ට්‍රොනික විදිහට ගත්තම මේකට එන යතුර අපි ගාව තියෙන යතුර තමයි මේ password එකක් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ password එක හැමෝම දන්න දෙයක් නම් එහෙමත් නැත්නම් හැමෝම guess කරන්න පුළුවන් දෙයක් නම් එහෙමත් නැත්නම් ඔයා සමහර විට හොරෙකුට guess කරන්න පුළුවන් විදිහට මල් පෝච්චියක් යට පාපිස්සයාට යතුර තියලා යන කෙනෙක් නම් අන්න ඒ වගේ තැන්වලදී ඔයාගේ ගෙදර එහෙමත් නැත්නම් ඔයාගේ කබඩ් එක ඊට සමානවම ඔයාගේ ඊමේල් account එක Facebook එක hack වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් වලින් මිදිලා අමාරු password එකක් හදාගන්නේ කොහොමද කියන තැනට ආපුවම ඊළඟට අපිට තියෙන ප්‍රශ්නේ තමයි අමාරු password එකක් හදලා අපිටම මේක අමතක වුණොත් මොකද කරන්නේ? ඉතින් මෙන්න මේ නිසා තමයි ගොඩක් දෙනෙක් තමන්ගේ නම සහ අංක දෙකක් එහෙමත් නැත්නම් තමන්ගේ ID number එක එහෙමත් නැත්නම් 1 2 3 4 5 6 keyboard එක ළඟ එකට තියෙන අකුරු ටිකක් මේ වගේ දේවල් තෝරගෙන අමාරුවේ වැටෙන්නේ. ඉතින් මේ දේවල් වලින් මිනිසුන්ව වළක්වන්න මේ වෙනකොට password එකක් විශේෂයෙන්ම ඔයා email එකකට වගේ දෙනවා නම් එතනදි criteria එකක් තියෙනවා. අවම අකුරු හෝ ඉලක්කම් සංකේත 8ක් තියෙන්න ඕනේ. ඒකට අකුරු සංකේත ඉලක්කම් කියන ඒවා එකතු වෙන්න ඕනේ. ඒ වගේම capital symbol කියන ඒවාත් එකතු වෙන්න ඕනේ කියලා. ඉතින් මේ දේවල් වලට ආපුවම එක එක account එකට අපි හිතමු සරලවම බොහොම අඩුවෙන් අන්තර්ජාලය එහෙම නැත්නම් මේ online එක ගැටෙන කෙනෙකුට අපි හිතන්න පුළුවන් Facebook ගිණුමක් තියෙනවා. ඒ වගේම email ගිණුමක් තියෙනවා. මේට අමතරව සමහරට තමන්ගේ සේවා ස්ථානයේ යම්කිසි ගිණුමක් තියෙනවා කියලා. ඒ වගේම මෙයාටම අපි හිතමු බැංකු ගිණුමක් තියෙනවා කියලා. ඉතින් අවම වශයෙන් කෙනෙකුට මේ විදිහේ passwords 3ක් මතක තියාගන්න වෙනවා. මෙතන සිද්ධ වෙන දේ තමයි ඔයා මේ 3ටම එක password එකක් යොදා ගන්න පෙළඹෙනවා. ඉතින් මෙහෙම වුණාම සිද්ධ වෙන්නේ බැරි වෙලාවත් අත්‍යවශ්‍ය අවස්ථාවකදී ඔයාගේ password එක තව කෙනෙකුට ලබා දෙන්න සිදු වුණොත් එතනදී ඔයාගේ අනෙක් ගිණුම් වලටත් මේක තියනවද කියලා අදාළ පුද්ගලයාට චෙක් කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට අපි මේ යොදා ගන්න password එක යම්කිසි hacking ප්‍රහාරයක් breach එකක් නිසා වෙනත් තවන පාර්ශවයකට ගියොත් ඒගොල්ලන්ටත් පුළුවන් වෙනවා මේ විදිහට ඔයාගේ අනෙක් accounts වලට guess කරලා මේ password එක දාන්න. ඉතින් මෙන්න මේ වගේ තියෙන සම්පූර්ණ ප්‍රශ්න වලින්ම ඔළුව නිදහස් කරගන්න පුළුවන් විදිහක් තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න යන්නේ. එහෙමනම් අපි පටන් ගමු. මෙතනදී ඔයාට පුළුවන් මෙන්න මේ විදිහේ සිස්ටම් එකකට යන්න. අපිට අවම අකුරු 8ක් අවශ්‍ය වෙනවා. අකුරු ඉලක්කම් සංකේත. මෙතනදී පළවෙනියටම ඉංග්‍රීසි අකුරු 2ක් තෝරගන්න. ඒ වගේම තමයි දෙවෙනියට ඉලක්කම් 2ක් තෝරගන්න. තුන්වෙනියට සංකේතයක් තෝරගන්න. අපි හිතමු මේකට මම ඒ අකුර පාවිච්චි කරනවා කියලා. ඉතින් මේක ඕගොල්ලන්ට AB වෙන්න පුළුවන්, BC වෙන්න පුළුවන්, නැත්නම් MA වෙන්න පුළුවන්, නැත්නම් PC වෙන්න පුළුවන්. මේ ඕනම විදිහට තෝරගන්න. මෙතනදී ඔයා තෝරගන්න දේ අපි හිතමු AA කියලා මම මෙතන තෝරගන්නවා capital A සහ simple A. ඊළඟට ඔයා තෝරගන්න අංක දෙකක්. අපි හිතමු 24. එහෙම නැත්නම් 42, 32 මේ වගේ අංක දෙකක්. දැන් මගේ password එකේ අකුරු 4ක් අකුරු සහ ඉලක්කම් 4ක් ඇවිල්ලා තියෙනවා capital සහ simple එක AA
දෙකයි හතර. ඊළඟට ඔයා සංකේතයක් තෝරගන්න. මෙතනදී මම හෑෂ් සලකුණ තෝරගන්නවා. ඉතින් කීබෝඩ් එකේ බලන්න වට සංකේත ගොඩක් තියෙනවා. ප්‍රශ්නාර්ථ ලකුණ තියෙනවා. අන්ඩර්ස්කෝ එක තියෙනවා. ඇස්ට්‍රික්ස් එක මේ වගේ ගොඩක් සංකේත තියෙනවා. මේ වගේ එකක් තෝරගත්තට පස්සේ දැන් ඔයාට මෙතනදී අකුරු කැපිටල් සිම්පල් ඉලක්කම් සංකේත එක්ක පාස්වර්ඩ් එකේ පළවෙනි ඩිජිට්ස් පහ ඔයා සපුරගෙන ඉවරයි. දැන් ඔයාට තියෙන අන්තිම අකුරු තුන හෝ ඉලක්කම් තුන පුරවන්න. මෙතනදී මෙන්න මේ පළවෙනි පහ ඔයාගේ පාස්වර්ඩ් එක බවට පත් කරගන්න. දැන් තියෙන්නේ ඔයාට මේක Facebook නම් අන්තිමට FAC කියලා දාගන්න එක, Gmail නම් GMA, එහෙම නැත්නම් මේක ඔයාට ඕන විදිහකට දාන්න පුළුවන් MAIL, අකුරු හතරක් වුණත් කමක් නැහැ. ඉතින් අර අවම අකුරු හෝ ඉලක්කම් digits 8ක්, simple capital ඉලක්කම් සහ සංකේත මෙතනදී ඔයාගේ password එකට හැදිලා ඉවරයි. ඉතින් මේක අපිට දැන් බලා ගන්න පුළුවන් එකම විදිහට. මම මේ කියන විදිහටම ඔයා මේක හැදුවොත් ඔයාට මේකෙන් කම්බිනේෂන් සෑහෙන ගොඩක් ගන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ එකම විදිහේ කම්බිනේෂන් එකක් හැම දිනාටම යයි කියලා. ඒ වගේම තමයි ඔයා මෙන්න මේ පළවෙනි ඩිජිට්ස් පහ මතක තියාගත්තොත් ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ Facebook එකට එක password එකක් පාවිච්චි කරන්න, හිතන්න අමාරු, ඔයාගේ Gmail එකට තව එකක් පාවිච්චි කරන්න, ඒ වගේම ඔයාගේ bank account එකට තව එකක් පාවිච්චි කරන්න. ඉතින් මං මෙතනදී පැහැදිලි කරපු මේ සම්පූර්ණ දේ ඔයගලන්ට අනිත් පැත්ත හරවන්නත් පුළුවන්. අපි හිතමු Facebook කියන එකේ FAC කියන එක මුලට දාලා ඊට පස්සේ හෑෂ් එක දාලා ඉලක්කම් දාලා අකුරු වලට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මුලට ඉලක්කම දාලා අකුරු දෙකක් එක්ක හෑෂ් සහ ඉතුරු එක යොදා ගන්න. ඉතින් මේ කම්බිනේෂන් එක ඔයාලට ඕනම විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ හරහා මට අවශ්‍ය වෙන්නේ ඔයගොල්ලෝ දැනටමත් ඔයාලගේ password අර 1 2 3 4 5 6, එහෆම නැත්නම් QWERTY, එහෙම නැත්නම් ABC 1 2 3, ඔයාගේ ID එක මේ වගේ තියෙනවා නම් මෙන්න මේ වගේ සරල නමුත් තව කෙනෙකුට හිතා ගන්න අමාරු නමුත් ඔයාට ලේසියම මතක තියාගන්න පුළුවන් විදිහේ එකිනෙකට වෙනස් password මෙතනදී ඔයාට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් password එකක් type කරන්න ගියාම දැන් ඔයා දන්නවා ඔයාගේ password එකේ මුල් අකුරු පහ, අකුරු ඉලක්කම් සංකේත ඒ කොටස් පහ කොහොමද තියෙන්නේ කියලා, ඉතුරු ටික ඔයාට දාන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට අනිවාර්යයෙන්ම ඔයාගේ password එක හදාගත්තොත් මං හිතන්නේ එතනදී challenge එකක් වෙයි තවත් කෙනෙක් ඔයාගේ passwords hack කරන්න යන එකෙන්. ඒ වගේම තමයි password එක කිසිම වෙලාවක කිසිම කෙනෙකුට දෙන්න එපා කියන එකක් මතක් කරන්න අවශ්‍යයි. එහෙම දුන්නොත් අනිවාර්යයෙන්ම මේ සම්පූර්ණ password set එකම ඔයා මාරු කරන්න. ඒ වගේම password සහ විශේෂයෙන්ම Gmail, එහෙම නැත්නම් ඔයාගේ Facebook වගේ දේවල් වලට 2-factor authentication එකක් දාගන්න අමතක කරන්න එපා. මේක තමයි password වල ඊළඟට තියෙන ආරක්ෂිතම දේ. හරියට මේක යතුරු දෙකක් පාවිච්චි කරනවා වගේ. විශේෂයෙන්ම අපි හිතමු න්‍යෂ්ටික අවියක්, න්ියුක්ලියර් මිසයිල් එකක් වගේ දෙයක් ලොන්ච් කරද්දී ඒකට අවශ්‍ය කරන කීස් දෙකක් තියෙනවා. මේ කීස් දෙකම පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඔය password එක දාලා ඔයාගේ ෆෝන් එකට එන්න තියෙන කෝඩ් එකක් හරහා ඔයාටම මේක ලබා ගත්තොත් විතරයි එතනදී ඔයාට මේ password එක සහ කෝඩ් එකෙන් ඔයාගේ account එකට යන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේකෙන් ඔයාලට idea එකක් එන්නේ නැති කියලා. බොහොම සරලවම ඉතාමත් අමාරු password එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක හදාගත්තා නම් කාටවත් නොකිය ඉන්න එක ඔයාගේ වගකීම. ඒ හරහා ඔයාගේ account එකේ ආරක්ෂාව, සුරක්ෂිතභාවය තව දුරටත් වැඩි දියුණු කරගන්න, වැඩි කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ගැන ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි මේ ගැන මීට කාලයකට කලින් මම ලියපු article එක අපේ PC Guide LK site එකෙන් ඔයාලට කියවන්න පුළුවන්. link එක පල්ලෙහා description එකේ ඇති. මේ ගැන ඔයාගේ අදහස් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි මේ වගේ videos දිගටම අරගෙන යනවා subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් video එකකින්.